welcome to Ceylon Geek Show YouTube channel. ඉතින් ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් කරන් ආවා. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්නේ annonymous email send කරන විදිය. වීඩියෝ එකට යන්න කලින් Ceylon Geek Show YouTube channel එක subscribe කරන්න. එතකොට එහා පැත්තෙන් bell icon එක පෙන්නයි. ඒකටත් all කියන ටික එක දාන්න යන්න. එතකොට තමයි මම වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් notification එක මාර්ගයෙන් ඔයාට කවුරුත් වීඩියෝ ගෙන ගැනීමේ හැකියාව තියෙන්නේ. Ceylon Geek Show අනෙක් social media වල links මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඒවට join වෙන්න. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලාම මම annonymous mail එකක් කියන්නේ මොකද්ද කියලා ඉන්නම්. annonymous mail එකක් කියන්නේ ඊමේල් එක යවපු එක්කෙනා හොයාගන්න බැරි වෙන්න මේල් එකක් යවන එකට. තවත් පැහැදිලි කරොත් ඊමේල් එක යවන එක්කෙනාට පුළුවන් annonymous mail service එක හරහා ඊමේල් එක යවපු කෙනාව හඳුනා ගන්න බැරි වෙන්න මේල් එක ලබන්නාට යවන්න පුළුවන්. ඔයත් vlogs බලන්න ආස කෙනෙක්ද? එහෙනම් දැම්ම පල්ලෙහා description එකේ දාලා තියෙන link එකෙන් ගිහින් ශශික කුමාරසිංහ YouTube channel එක subscribe කරන්න. මේල් එකක් යවන්න ඔයා ඉස්සෙල්ලාම වෙබ්සයිට් එකට යන්න ඕනේ. මේ වෙබ්සයිට් එක anonymousmail.me කියන වෙබ්සයිට් එක. හරි ඉතින් දැන් මම anonymousmail.me කියන වෙබ්සයිට් එකට යන්නම්. මෙතන මේ 2 කියලා තියෙන තැනට අපිට anonymous mail එක යවන්න ඕනේ email එක දෙන්න ඕනේ. ඔයාට subject එකට කැමති එකක් දෙන්න පුළුවන්. මෙතන මේ ලොකු බොක්ස් එකේ තමයි අපිට යවන්න ඕන මැසේජ් එක ටයිප් කරන්න ඕනේ. මම නිකන් hello කියලා ටයිප් කරගන්නම්. ඊළඟට මේ කොළ පාට බොක්ස් එකේ තියෙන send email කියන බටන් එක ප්‍රෙස් කරන්න ඕනේ. දැන් බලමු email එකට mail එක ඇවිල්ලා තියෙනවද කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් anonymous email කියලා එකකින් මේල් එකක් ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් hello කියලා අපි යවපු මේල් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට පුළුවන් anonymous මේල් එකක් යවන්න. ඒ වගේම Ceylon Geek Show YouTube channel එක subscribe කරන්න. එතකොට ඔයාලට එහා පැත්තෙන් bell icon එකක් පෙන්නයි. ඒකටත් ඔයා all කියන ටික එක දාන්න යන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගාම ඔයාට notification එක මාර්ගයෙන් ඔයා ගාවට වීඩියෝ එක ගෙන්න ගැනීමේ හැකියාව තියෙන්නේ. අපේ social media ටිකට join වෙන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.